ඔන්න සම්පූර්ණ අදසනින් ගෙනෙන අපගේ YouTube channel එක ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් අනුසම් පුවතක්. ශක්තිමත් මූල්‍ය හා මානව ප්‍රාග්ධනයක් නොමැතිව රටක් ශීඝ්‍ර ආර්ථික වර්ධනයක් කරා ගෙන යන හැකි බව ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා අවධාරණය කළේය. ශ්‍රී ලංකාවේ ආර්ථිකය ගොඩනැගිය යුත්තේ අපනයනය මත පදනම් වූ තරඟකාරී ආර්ථිකයක් මෙන්ම පෞද්ගලික අංශයට විවෘත වූ ආර්ථිකයක් තුළ බව ජනාධිපතිවරයා පෙන්වා දුන්නේය. ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා මෙම අදහස් පළ කර සිටි කොළඹ කිංස් පෙරි හෝටලයේ පැවති ශ්‍රී ලංකා විද්වත් වෘත්තිකයන්ගේ සංගමයේ සංවිධානයේ 36 වන වාර්ෂික සමුවටෙක් වෙමිනි. මෙවැනුන සම්පූර්ණ අදසනින් දැනගැනීම සඳහා අපගේ YouTube channel subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.